හෙලෝ යාළුවනේ, කොහොමද ඔයාලට විශ්ව ටෙක් YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාගේ පරණ TikTok account එක හරියට ඩිලීට් කරන්න කියලා. හරි, ඉස්සෙල්ලාම ඔයාගේ TikTok account එකේ දකුණු පැත්තේ උඩම තියෙන ඉරි කෑලි තුනට යන්න. ඊට පස්සේ setting privacy කියලා තියෙන ඒ තැනට යන්න. ඊට පස්සේ account setting වලට යන්න. හරි යාළුවනේ, ඊට පස්සේ deactivate or delete account කියන එකට යන්න. ඊට පස්සේ යටම තියෙනවා delete account permanently කියලා, ඒකට යන්න. හරි, ඊට පස්සේ යාළුවනේ මෙතන ඔයාගේ TikTok account එක delete කරන්න හේතුව අහනවා. මෙතන ඔයා කැමති එකක් සිලෙක්ට් කරලා continue දෙන්න තියෙන්නේ. හරි යාළුවනේ, මේක ටික් එක දාලා continue දෙන්න. හරි යාළුවනේ, ආයෙ මේකට කන්ටිනියු දෙන්න. යාළුවනේ මේ වගේ වීඩියෝ දිගටම බලන්න අපේ channel එක subscribe කරලා තියාගන්න. හරි යාළුවනේ, ඔයාලට තව ප්‍රශ්න තියෙනවා නම් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. හරි, ඊට පස්සේ යාළුවනේ ඔයාගේ TikTok account එකේ password එක ඉල්ලනවා. මෙතන ඔයාගේ password එක හරියටම ටයිප් කරන්න යාළුවනේ. මෙතන password එක ටයිප් කරලා delete account කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ TikTok account එක ඩිලීට් වෙනවා. තව දෙයක් කියන්න ඕනේ යාළුවනේ, මේක හරියටම ඩිලීට් වෙන්න දවස් 30ක් යනවා. 30න් පස්සේ තමයි මේක ඩිලීට් වෙන්නේ මේ විදිහට කරාම. හරි යාළුවනේ, මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ජය වේවා.